මේ රාජ්‍ය පින්වත්නි පවත්වාගෙන ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ රාජධානියට මොනම අවස්ථාවකින්වත් බලපෑම් පින්වත්නි ඇති කරන්නට බැරි වුණා කියලායි සඳහන් වෙන්නේ අවට රාජධානිවල වලින්. එතකොට මේ විශාලා මහනුවර තමයි ඉන්දියාවේ තිබුණු පළවෙනිම පින්වත්නි සමූහ ආණ්ඩුව වශයෙන් හඳුන්වන්නේ. එතකොට මේ විශාලා මහනුවර තමයි ඉන්දියාවේ තිබුණු ලස්සනම රාජධානිය වශයෙන් පින්වත්නි හඳුන්වන්නේ. එච්චරම ලස්සන සුන්දර වූ රාජධානියක් වගේම ඒ වගේම මේ විශාලාවේ හිටපු ලිච්ඡවි රජදරුවෝ කියන්නේ බොහොම ලස්සන පිරිසක්. ලිච්ඡවි කියන්නේ විනිවිද පේන සියුම් සමත් තිබුණු බොහොම ලස්සන පිරිසක්. ඒ නිසා පින්වත්නි මේ විශාලා මහනුවර ලිච්ඡවි රජදරුවෝ රූපෙන් ආඩ්‍ය වූ පිරිසක්. ඉතින් ඒ නිසා මේ විශාලාවට පැමිණෙන්නා වූ බොහෝ දෙනෙක් ප්‍රිය කරා කියලා සඳහන් වෙනවා මේ විශාලා මහනුවර අසිරිය දකින්න සහ ලිච්ඡවි රජදරුවන්ගේ රූපය දකින්න. එතකොට 7707ක් රජවරු සියලු දෙනාම සප්ත අපරිහානීය ධර්ම ආරක්ෂා කරගනිමින් මේ රාජ්‍ය පින්වත්නි පාලනය කරගෙන යන්නට යෙදුනේ. සමගියෙන් එක්වීම, සමගියෙන් විසිර යාම, පැනවූ නීති කඩනු කිරීම, නොපැනවූ නීති නොපැනවීම, කුලකාන්තාවන් ආරක්ෂා කර ගැනීම, වැඩිහිටියන් ගරු කිරීම, තමන් අදහන්නා වූ ආගම නිසියාකාර වැදහිම අනාදි වශයෙන් කරුණු පින්වත්නි හතක් පදනම් කරගෙනයි මේ රාජ්‍ය පවත්වාගෙන ගිහිල්ලා තියෙන්නේ. ඒ නිසා ඒ අත්ව අතරේ ගැටුමක් ඇති වුණේ නැහැ කියලා පින්වත්නි සඳහන් වෙනවා. ඉතින් ඒ නිසා මේ ලිච්ඡවි රාජධානියේ මේ ලිච්ඡවි රජදරු පිළිවෙලට මේ රාජධානිය කරගෙන ගියා. එතකොට මේ අත්වන්ට විශේෂ වූ නැත්නම් පවිත්‍ර වූ ස්ථාන තිබුණා පින්වත්නි. ඒක ස්ථානය තමයි අතනර අපි බස් එකෙන් බහිනකොට මෙහා පැත්තේ තිබුණා අභිෂේක පොකුණ. නැත්නම් ලිච්ඡවි රජදරුවෝ සියලු දෙනාම රාජාභිෂේකය සිද්ධ කරන්නට යෙදුණු පින්වත්නි ස්ථානෙ. ඒ ස්ථානයක් වැදගත් මොකද මේ වැටකින් ආවරණය කළා උඩිමුත් පින්වත්නි ආවරණයක් කරලයි තිබිලා තියෙන්නේ. ඒ පොකුණ ලොකු පොකුණක් පින්වත්නි වැවක් වගේ. එතකොට ඕකේ තමයි ලිච්ඡවි රජදරුවෝ සියලු දෙනාම ඔය රාජාභිෂේක මංගල්‍ය සිද්ධ කළා කියලා සඳහන් වෙන්නේ. නැත්නම් ඔටුනු පළඳින චාරිත්‍රය. ඒ පොකුණට අපි කියනවා අභිෂේක පොකුණ කියලා. එතකොට මේ උතුම් වූ ස්ථානයේ පින්වත්නි මේ ලිච්ඡවි රජදරුවෝ මේ විශාලාව බොහොම පිළිවෙලකට කරගෙන ගියා. ඒ වගේම තමයි පින්වත්නි මෙහි හිටපු රාජ්‍ය වාසීනුත් එකමුතුව මේ රාජ්‍ය පාලනය කරගෙන ගියා. ඒකයි ගොඩක්ම වැදගත් උනේ. රජවරු සහ රාජ්‍ය වාසීන්ගේ එකමුතුත්වය නිසාවෙන් මේ රාජ්‍යයට හිංසාවක් කරන්නට බැරි වුණා. අපි කණ්ඩායමක වුණත් පින්වත්නි අපි එකමුතුව යනවා නම් අපට මුකුත්ම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හානියක් වෙන්නේ නැහැ. හානියක් කරන්නටත් බැහැ. මොකද කණ්ඩායම් එකමුතුව අපි සමගියෙන් යනකොට පින්වත්නි අපට ශක්තිමත් වැඩි. එතකොට මේ වගේ තමයි මේ රාජ්‍ය හිටපු රජවරුත් ඒ වගේම රාජ්‍ය වාසීනොත් මේ රාජ්‍ය පින්වත්නි හොඳට පිළිවෙලකට කරගෙන ගියා. ඉතින් ඒ නිසා මේ රාජ්‍යයට හිංසා කරන්නට බැරි වුණා කාටවත්. බලපෑම් ඇති කරන්නට බැරි වුණා. ඒ නිසා මේ රාජධානිය පින්වත්නි ශක්තිමත් රාජධානියක් බවට පත් වුණා. ඒ වගේම තමයි පින්වත්නි මෙහෙම මේ රාජධානියට නොඑක ආක්‍රමණ එල්ල වුණත් කිසිදු ආක්‍රමණයකට බැරි වුණා. විශාලා මහනුවර කිසිදු කෙනෙකුට හිංසාවක්වත් කරන්න පින්වත්නි ඔක්කොම විශාලා මහනුවර ආරම්භ වෙන ස්ථානයේ පැමිණෙනකොටම ආපහු ඇරලා යනවා. ආවටත් වැඩි වේගෙන් ඒ ඇත්තෝ පිටත් වෙලා ගියා කියලායි සඳහන් වෙන්නේ. එතකොට මෙච්චර මේ ලස්සන සුන්දර වූ පින්වත්නි මේ රාජධානිය කාලයක් පින්වත්නි මේ රජවරු මේ රාජ්‍ය පාලනය කරගෙන යන්නට යෙදුණා. හැබැයි පින්වත්නි මේ කාලය වැඩි කාලයක් පින්වත් මේ අත්තුන්න කරගෙන යන්නටත් බැරුව ගියා. මොකද පින්වත්නි මේ ලස්සන සුන්දර වූ රාජධානිය පින්වත්නි ඒ කාලේ මේ රාජධානියට පැමිණිච්ච සෑම කෙනෙක්ම ආවේ මෙහි පිට තියෙන දිව්‍ය ලෝකෙට යනවායි කියලා. හැඟීම ඇති කරගෙන. මොකද ලිච්ඡවි රජදරුවන්ගේ ලස්සන මේ රාජධානියේ ලස්සන ඒ සියලු දේවල් පින්වත්නි දැකලා බලලා ඒ වගේම තමයි විශාලා මහනුවර ලිච්ඡවි රජදරුවන්ගේ රූපය දැකලා පින්වත්නි යන්නට තරම් ඒ කාලේ හිටපු පින්වත්නි අනිත් රාජ්‍යයේ හිටපු රාජ්‍ය වාසීන් පින්වත්නි ඒ තරම් දෙයක් නෑ. ඒ තරම්ම පින්වත්නි ප්‍රිය කරාවට රාජධානිවල. ඉතින් මෙහෙම කාලයක් යනකොට මේ රාජධානියේ පින්වත්නි හිටපු නැති දෙයක් සිද්ධ වෙන්නට යෙදුණා. මේ රාජධානියේ පින්වත්නි ඇති වෙන්නට යෙදුණා පින්වත්නි බිය තුනක් අට ගන්නට යෙදුණා. මොනවද බිය තුන? දුර්භික්ෂ භාවය, රෝග බිය, අමනුෂ්‍ය බිය.
මෙන්න මේ බිය තුන හටගත්තා. හටගත්තට පස්සේ විශාලාවේ තිබුණු තත්ත්වයේ සාමුලින්ම වෙනස් වුණා. ලිච්ඡවී රද්දරුව කල්පනා කරා මොකද්ද මේකට ගන්න පියවර. ඊට පස්සේ පින්වත්නි ඒ ඇත්ත කල්පනා කරනවා කරන්නට දෙයක් නැහැ පින්වත්නි. කරන්නට තියෙන එකම එක දෙයයි ප්‍රතිකර්ම සිද්ධ කරනවා. ඒ වගේමත් තමයි පුද පූජාවන් පවත්වනවා. මෙහෙම පින්වත්නි දීර්ඝ කාලයක් මාස ගණනාවක්ම මේ දේවල් සිද්ධ කළා. හැබැයි පින්වත්නි විශාලාවට නම් සාන්තියක් උදා වුණේ නැහැ කියලායි සඳහන් වෙන්නේ. ඊට පස්සේ පින්වත්නි මොකද කරන්නේ මේ විශාලා මහනුවර ලිච්ඡවී රද්දරුව දැන් දවසින් දවස පින්වත්නි මිනිස්සුන්ගේ ලෙඩත් වැඩි වෙනවා. ඒ වගේමත් තමයි නියගියත් වැඩි වෙනවා. ඒ වගේමත් තමයි මිනිස්සු මැරෙනවා, වෛරස් හැදෙනවා. ඒ වගේම මිනිස්සුන්ගේ දේහයන් තැන් වල කුණු වෙන්න පටන් ගන්නවා, දුර්ගන්ධය හැමන්න පටන් ගන්නවා. විශාලාවට කිසිදු කෙනෙක් පැමිණියේ නැහැ. මොකද විශාලාවේ මේ තුම්බිය නිසාවෙන් බීතියටපත් වුණා, බයටපත් වුණා. ඒ නිසා මොකද කරන්නේ? කිසිදු කෙනෙක් විශාලාවට පැමිණියේ නැහැ. නම ඇහෙනකොට සමහරු බයටපත් වුණා. පස්සේ මොකද කරන්නේ? ලිච්ඡවී රද්දරුව මේ රාජ්‍ය බේර ගන්නට පින්වත්නි සිදු කරන්නට පුළුවන් සියලු දේ සිද්ධ කරනවා. හැබැයි සාර්ථක වුණේ නැහැ. ඊට පස්සේ තමයි පින්වත් රාජ සභාව කැඳවලා ඒ අත්තු සාකච්ඡා කරනවා මොකද්ද ගන්න පියවර. අන්නේ අතරතුරේදී කියනවා රජවරු දැන් අපිට ගන්නට තියෙන එකම එක විසඳුමයි ඒ තමයි අපි තවත් පුද පූජාවන් දීර්ඝ කරන එක. ජසොතන හිටිය කැමතිවරයෙක් මේ ඇමතිවර නැගිටලා කියනවා රජවරුනි තවත් නම් අපි පුද පූජාවන් කරාට වැඩක් වෙන්නේ නැහැ. මේ පුද පූජාවන් පැවැත්වුවා කියලා සාර්ථකත්වයකුත් නැහැ. ඒ නිසා මේකට කරන්නට පුළුවන් එකම එක දෙයයි තියෙන්නේ. ඒ තමයි මේ දඹදිව තලයේ පහළ වෙලා ඉන්නවා ශ්‍රේෂ්ඨ උත්තමේ. අන්නේ උත්තමයන්න් වහන්සේ මේ භූමියට වැඩමුවොත් පුළුවන් මේ භූමියේ තියෙන බිය දුරු කරන්නට කියලා පින්වත්නි ප්‍රකාශ කරා. ඊට පස්සේ ලිච්ඡවී රද්දරුව අහනවා එතුමාගෙන් ඇයි ඔබතුමා එහෙම කියන්නේ? මේ පුද පූජාවන් පවත්වන එකේ වටිනාකමක් නැහැ කියන්නේ ඇයි? ඒක හරියට රජවරුනේ අට්ටික ගහකට වතුර දාලා පොහොර දාලා මල් බලාපොරොත්තු වෙනවා වගේ වැඩක්. එකකින් කවදාකවත් සාර්ථකත්වයක් ලබන්නට පුළුවන් කමක් නැහැ. එහෙමනම් මේ ලෞතර බුදුරජාණන් වහන්සේ කියන්නේ තුන් ලෝකයේම ශ්‍රේෂ්ඨ උත්තමයාණන් වහන්සේ නම සිද්ධාර්ථ ගෞතමයාණන් වහන්සේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ. රජවරුනේ රජ කෙනෙකුට දෙවි කෙනෙකුට බ්‍රහ්මයෙකුටවත් සමාන කරන්නට බෑ. තුන් ලෝකෙම ඉන්න කිසිදු කෙනෙකුට සමාන කරන්නට බෑ කිව්වා පින්වත්නි කියලා බුදු ගුණ වර්ණාව කරනකොට අර සියලු දෙනාම ඉඳගෙන හිටපු අසුන් වලින් නැගිටලා සාදුනාද පැවැත්තුවා කියලා පින්වත්නි සඳහන් වෙනවා. ඊට පස්සේ ලෞතර බුදුහාමුදුරු කොයි දිශාවෙද වැඩ ඉන්න උන්වහන්සේ වඩම්මගෙනමුයි කියලා තීරණය කරගෙන පින්වත්නි පිටත් වෙනවා. පිටත් වුණාට පස්සේ ලෞතර බුදුරජාණන් වහන්සේ පින්වත්නි වැඩ ඉන්නවයි කියලා ආරංචි කරන වේළුවනාරාම. වේළුවනාරාමේ වැඩ ඉන්නවයි කියලා ආරංචි වුණාට පස්සේ පින්වත්නි යනවා සොයාගෙන ගංගානම් ගඟත් ඒකට වෙලා යනකොට ආරංචි කරන බිම්බිසාර මහරජතුමා තමයි පූජා කරලා තියෙන වේළුවනාරාම. ඊට පස්සේ ගිහිල්ලා බිම්බිසාර මහරජතුමාටත් කතා කරලා එතුමා සමග බුදුහාඳුරන්ටත් ගිහිල්ලා ආරාධනාව සිද්ධ කරා. බුදුහාඳුර ආරාධනාව පිළිගත්තා. එදා පින්වත්නි ලෞතර බුදුරජාණන් වහන්සේ මනරම් පෙරහැරකින් යුක්තව ගංගානම් ගඟ දක්වාම වඩම්මන්නට යෙදුණා පින්වත්නි. වඩම්මලා ඒ වගේම සුදු වැලි අතුරලා ලෞතර බුදුහාමුදුරන්ට මාර්ගේ ඒ වගේම සුවඳවත් මල් ඉසිමින් මෙහෙම සාදුනාද දිදී පින්වත්නි පිරිසෙනවා. එතකොට ලෞතර බුදුරජාණන් වහන්සේ ඉදිරිපසින් පින්වත්නි වැඩම කරනවා. මෙහෙම යන ගමන මහ පුදුමාකාර ලස්සන සුන්දර මේ දකින දෙවි දේවතාවුන් වහන්සේලා සාදුනාද පවත්වමින් පින්වත්නි ලෞතර බුදුරජාණන් වහන්සේ උදිසා පින්වත්නි දිව්‍ය ලෝකේ තියෙන සුවඳවත්ම මල් වන මදාරා මල් ගෙනවිත්තිස්සා කියලා පින්වත්නි සඳහන් වෙනවා. ඊට පස්සේ ලෞතර බුදුරජාණන් වහන්සේ ගංගානම් ගඟ ළඟට වැඩම කරපු උන්වහන්සේ ගංගානම් ගඟෙන් එගොඩ කරගත්තු ලිච්ඡවී රද්දරුව අන්නේ ස්ථානයේදී තමයි පින්වත්නි ලෞතර බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ගේ දෝතට ලබා දෙන බුද්ධ පාත්‍රයේ ආනන්ද මේ පැන් ටික ගෙනහිල්ලා විශාලාවේ සෑම තැනම මේ පැන් ටික ඉසින්න කියලා. ඊට පස්සේ පින්වත්නි ආනන්ද හාමුදුරුවන්ගේ දෝතට ලබා දුන්නු අදිෂ්ඨාන කරලා ඔය පැන් ටික අරගෙන ඇවිල්ලා තමයි විශාලාවේ සෑම තැනම පින්වත්නි ඔය පැන් ටික ඉසින්නට පටන් ගන්නවා. පුදුමේ කියන්නේ පින්වත්නි අදිෂ්ඨාන කරලා දුන්නු අර පැන් ටිකේ නම් අඩුවක් උනේ නැහැ කියලායි සඳහන් වෙන්නේ මුළු විශාලාවෙම අර පැන් ටික ඉසිනතුරු. එතකොට හිතන්නකෝ බොහොම පුංචි පාත්‍රයක පැන් ටික මුළු විශාලාවම පින්වත්නි ඔය පැන් ටික ඉසිනකොට ඕක අඩු වෙන්න බෑනේ. හැබැයි බුද්ධ අදිෂ්ඨානයේ කොච්චරක්ද කියනවා නම් මේ අඩු උනේ නැහැ කියලායි සඳහන් වෙන්නේ. අවසානයේ මොකද කරන්නේ පින්වත්නි මේ විශාලා මහනුවර මේ
තුම්බිය දුරු කිරීම සඳහා ලෞතුරා බුදුරජාණන් වහන්සේ එදා පින්වත්නි වැඩම කරන අතරතුරේදී මෙන්න මේ පැන් ටික ලබා දුන්න විශාලාවේ සෑම තැන මෙසින්න. ඒ ඉසිනකොට පින්වත්නි සිටපු අර අමනුෂ්‍යෝ දුරු වෙලා එදා ලෞතුරා බුදුරජාණන් වහන්සේ ගංගානම් ගඟ ළඟ ඉඳලා වැඩම කරනකොට මේ විශාලාවට මෙන්න මේ වාගේ අහස කළු කරලා පින්වත්නි මහා වැහි ඇදහැලෙන්නට ආරම්භ කරන්නට යෙදුණා. ආරම්භ වෙලා විශාලාවේ තිබුණු අපවිත්‍ර දේවල් ඉවත් වෙලා භූමිය පවිත්‍ර වුණා. බුදුහාමුදුරුවෝ පිළිගන්නට පරිසරය සැකසුණා. එදා ලෞතුරා බුදුහාමුදුරුවෝ වැඩම කළා පින්වත්නි මේ විශාලා මහනුවර චාපාල චේතිය ළඟට අම්මලා ඊළඟට යන්නේ ස්ථානයට. ඒ චාපාල රුක්ෂ මූලයේ ළඟට ලෞතුරා බුදුරජාණන් වහන්සේ වැඩම කළා මහා සංඝරත්නයේ පිරිවරාගෙන එදා උතුම් සූත්‍රය දේශනා කරා. ඒ සූත්‍රයට අපි කියනවා උතුම් වූ රතන සූත්‍ර දේශනාව. දින 7ක් මුළුල්ලේ මේ දේශනාව සිද්ධ වෙලා තියෙනවා. දේශනාව අවසාන වේ පින්වත්නි විශාලා මහනුවර බියත් පහ වෙලා ගිහිල්ලා සිත සාන්තිය සෞභාග්‍ය උදා වුණා කියලා සඳහන් දින 7ක් මුළුල්ලේ දේශනාව සිද්ධ වුණා. එතකොට අපේ පින්වතුන්ලා හැමදාම සජ්ජායනා කරන ඇහෙන සූත්‍රයේ දේශනා වුණේ කොහෙද? එතකොට රතන සූත්‍රයේ විශාලා මහනුවර ඒ ස්ථානයේ ගියපුවාම අපේ ගෞරවනීය හාමුදුරන් වහන්සේ සමග රතන සූත්‍රයේ සජ්ජායනා කරලා අපේ පින්වතුන්ලා ප්‍රාර්ථනාවන් ඇති කරගෙන උතුම් වූ වන්දනාව සිද්ධ කරන්න. ඒ වගේමත් තමයි එතෙන් ගියපුවාම කූටාගාර ශාලාව බුදුහාමුදුරුවෝ පැම්පහසුත් පැම්පකුණ බලා ගන්න පුළුවන්. කූටාගාර ශාලාවේ වැඩ ඉන්නකොට තමයි තේවජ්ජ සූත්‍රය, මහලීය සූත්‍රය, සච්චක සූත්‍රය වැනි දේශනාවන් සිද්ධ කරලා තියෙන්නේ. ඒ වගේමත් තමයි පින්වත්නි ලෞතුරා බුදුරජාණන් වහන්සේ කූටාගාර ශාලාවේ වැඩ ඉන්නකොට තමයි මහා ප්‍රජාපති ගෞතම ඇතුළු 500ක් කුල කාන්තාවන් පින්වත්නි පැමිණියේ මේ සම්මා සම්බුද්ධ ශාසනයේ පැවිද්ද ලබා ගැනීමට. එදා තමා ආනන්ද හාමුදුරුවන්ගේ ඉල්ලීම පරිදි 500ක් කුල කාන්තාවන්ට අෂ්ට ගරු ධර්ම 8ක් බුදුහාමුදුරු දේශනා කොට වදාලා ආන්ගේ ගරු ධර්මයට පිළි අරගෙන මේ ශාසනයේ පැවිද්ද ලබා ගත්තා කියලයි සඳහන්. එතකොට පින්වත්නි බුදුහාමුදුරන්ගේ අවසාන වස්සාන කාලයේ බේලුව කියන ගමේ සිද්ධ වුණා. ඒ වගේමත් තමයි පින්වත්නි ලෞතුරා බුදුරජාණන් වහන්සේ වස්සාන කාලය ගත කරනකොට තමයි අම්බපාලිකෙන් නගරසෝබනී ගම වණයට වැඩම කළා තියෙන්නේ. අම්බපාලී කියන්නේ වෛශ්‍යාවක්. එතුමියට තිබුණා බොහොම ලස්සන අඹවණේ. ඔය අඹවණේට ලෞතුරා බුදුහාමුදුරුවෝ වැඩම කළා මහා සංඝරත්නයේ පිරිවරාගෙන. අම්බපාලී යනවා ගියාට බලනකොට ලෞතුරා බුදුහාමුදුරුවෝ ඇතුළු පිරිස වැඩ ඉන්නවා. ගිහිල්ලා පින්වත්නි වන්දනා කළා. එකත් පසක විඳගෙන ධර්මයේ ශ්‍රවණය කරා මාර්ගඵල අවබෝධ කරගත්තා. අවසානයේ තමන් සතුව තිබුණු අඹවණය පූජා කළා. ඒ වගේමත් තමයි බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයේ උදෙසා මහා දානමාන පූජාවන්ද විහෙර විහාරද පින්වත්නි තන අවසානයේ තමන්ගේ එකම පුත්‍රාත්මය වුණු විමල කොණ්ඩඤ්ඤ කියන එකම පුත්‍රාත්මයන් මේ ශාසනයට දායාද කළා කියලායි පින්වත්නි සඳහන්. ඒ වගේමත් තමයි පින්වත්නි ලෞතුරා බුදුහාමුදුරන්ගේ ආයු සංස්කරණය අත්තරීමත් විශාලාවේදී තමයි සිද්ධ වුණේ. කූටාගාර ශාලාවේදී බුදුහාමුදුරුවන්ට මාරයවිදින් සිහිපත් කරන දෙයි අඬ කාලේ හරි කියලා. ඊට පස්සේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ ප්‍රතික්ෂේප කරා කියලා සඳහන් අවස්ථා කීපයක්. ඊට පස්සේ පින්වත්නි හැබැයි ආනන්ද හාමුදුරුවෝ සඳහන් කළා තියෙනවා දෙයි අඬ කාලේ හරි කියලා. හැබැයි පින්වත්නි ලෞතුරා බුදුරජාණන් වහන්සේ සිහිපත් කරන්නට යෙදුණු දෙය වැටහුණේ නැහැ කියලායි පින්වත්නි සඳහන්. අවසානයේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ ආරාධනය පිළිගත්තා. 3 මාසයක වැමෙන් පින්නම් පානවා කියලා අදිෂ්ඨානය කරගත්තේ විශාලා මහනුවර කූටාගාර ශාලාවේදී. ඊට පස්සේ මහ පොළොව කම්පා වුණා පින්වත්නි. අකලට වැහි පොද ඇදහැලෙන්නට පටන් ගත්තා. ලිච්ඡ වීරද්දරුව කලබල වුණා. බුදුහාමුදුරු ගාවට ඇවිදින් ආවා බුදුහාමුදුරනේ ඇයි මේ බුදුහාමුදුරුවෝ දේශනා කොට වදාළේ කරුණු 8ක් නිසා මහ පොළොව කම්පා වෙනවා. එක කරුණක් තමයි ලෞතුරා බුදු කෙනෙක් පරිනිර්වාණය සිද්ධ කරන්නට අදිෂ්ඨාන කරනකොට මහ පොළොව කම්පා වෙනවා කියලා දේශනා කරනකොට ඒ සියලු දෙනාම පින්වත්නි අඬමින් වැළපෙමින් බුදුහාමුදුරන්ගෙන් ඉල්ලුවා බුදුහාමුදුරනේ අනේ තව කාලයක් වැඩ ඉන්නසේක්වා කියලා පින්වත්නි ඉල්ලීමක් කළා. හැබැයි මේ අවස්ථාවේ බුදුහාමුදුරු දේශනා කොට වදාළේ මහණෙනි රජවරුනි මේ ලෞතුරා සම්මා සම්බුදු කෙනෙක් අදිෂ්ඨානයක් කරවුත් එහෙම ඒක කවමදාකවත් වෙනස් වෙන්නේ නැහැ කියලා උන්වහන්සේ දේශනා කළා. යතුන්ගේ සිස්සතන් නිවලා එදා උන්වහන්සේ වැඩම කරේ කොහෙටද? කුසිනාරා නුවරට වැඩම කරන්න ආරම්භ කරලා ඒ ආරම්භ කළා මේ විශාලාව අවසාන වන සීමාවේදී ලෞතුරා බුදුරජාණන් වහන්සේ ආනන්ද සදාන් කරන ආනන්ද විශාලාව කියන්නේ රමණීයයි ආනන්ද.
ආනන්ද මට අසුනක් පනවන්න විශාලාව පෙන්වන විදියට ආනන්ද හාමුදුරුව අසුන පනවන බුදුහාමුදුරේ දා නාගාවලෝකනය සිද්ධ කළා. මොකද්ද නාගාවලෝකනය කියන්නේ? බුදු කෙනෙක් කවමදාකවත් බෙල්ල හරවලා අපස්ස බලන්නේ නැහැ. මුළු ශ්‍රී දේහෙම හරවලායි බලන්නේ. එහෙම බලලා විශාලාව වර්ණනා කළා කියලා සඳහන් කරනවා. වර්ණනා කරලා බුදුරජාණන් වහන්සේ සඳහන් කරනවා ආනන්ද විශාලාව කියන්නේ රමණීයයි. දිව්‍ය ලෝකින්න දෙවියන්ගේ දිව්‍ය ලෝකින්න දිව්‍යාංගනාවන්ගේ රූපයට සමාන වූ රුවක් තියෙනා වූ පිරිසක් යම් කෙනෙක් කැමති නම් දෙවියන්ගේ රූපය දකින්න ලිච්ඡවි රද්දරු දකින්න කිව්වා. ඒ තරම්ම ලස්සන පිරිසක් පින්වත්නි. ඊට පස්සේ පින්වත්නි ලෞතර බුදුහාමුදුරේ වර්ණනා කරලා උන්වහන්සේ වැඩම කරා කුසිනාරාවට පින්වම් පෑව ධාතුන් වහන්සේලා බෙදුවා ද්‍රෝණ කියන බමුණා. ආන්ගේ ධාතුන් වහන්සේලාගෙන් ලැබුණු ධාතුන් වහන්සේලා බොහොම පොඩි ප්‍රමාණයක් එනලා මේ මෙතන චෛත්‍ය ඉදි කළා තැන්පත් කරා පින්වත්නි උතුම් වූ ධාතුන් වහන්සේලා. ඒ ධාතුන් වහන්සේලා තැන්පත් කරපු චෛත්‍යය තමයි අපි කියන්නේ ධාතු ස්තූපය කියලා. එතකොට මේ උතුම් වූ ධාතු ස්තූපය අපේ පින්වතුන්ලා මේ වන්දනාමාන කරන්නේ ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශාරීරික ධාතුන් වහන්සේලා තැන්පත් කොට ඉදි කරන්නට යෙදුණු ලක්ෂ කෝටි ප්‍රකෝටි සංඛ්‍යාත පිරිසක් වැදුම් පිදුම් සිද්ධ කරන්නට යෙදුණු උතුම් වූ චෛත්‍යරාජානන් වහන්සේ අද අපි වන්දනාමාන කරමු. ඒ වගේම තමා පින්වත්නි චාපාල චේතිය රතන සූත්‍ර දේශනාව දේශනා කරපු තැනත් පින්වත්නි චෛත්‍යයක් නිර්මාණය කළා තියෙනවා ලිච්ඡවි රද්දරු. එයත් පින්වත්නි ඒට නම් තුනක් සඳහන් කරනවා. එකක් තමයි පින්වත්නි චාපාල චේති. බුදුහාරු රතන සූත්‍ර දේශනාව දේශනා කරපු තැන ඉදි කරපු නිසාවෙන් චාපාල චේතිය වශයෙන් පින්වත්නි හඳුන්වනවා. ඒ වගේම තමයි ලෞතර බුදුරජාණන් වහන්සේට මහා දානමාන ඒ වගේමත් බොහෝ පින්කම් දහම් සිද්ධ කරන්නට යෙදුණු ඒ වගේමත් අම්බපාලි මූලිකත්වයේ ධර්මයෙන් ඉදි කරා කියලා සඳහනකුත් තියෙනවා. ඒ නිසා අම්බපාලි චේති වශයෙන් උත් හඳුන්වනවා. ඒ වගේමත් තමයි පින්වත්නි අනිත් කාරණාව තමයි ආනන්ද ස්තූපය වශයෙන් උත් ආනන්ද හාමුදුරන්ගේ ශාරීරික ධාතුන් වහන්සේලා තැන්පත් කරලා තියෙනවා කියලා සඳහනකුත් තියෙනවා ඊළඟ ස්ථානයේ. එතකොට පින්වත්නි මෙහෙම පින්වත්නි ඉදි කළා වැඳුම් පිදුම් සිද්ධ කළා. ඊට පස්සේ තමයි ධර්මාශෝක දිරාජ්‍ය. එතුමා තමයි මේ වටාම පින්වත්නි ආරක්ෂක චෛත්‍ය ඉදි කරා. ඊළඟ ස්ථානයේ තියෙනවා පරිවාර චෛත්‍ය. ඉදි කළා පින්වත්නි වැඳුම් පිදුම් සිද්ධ කරා. ඒ සිද්ධ කළා පින්වත්නි ලෞතර බුදුරජාණන් වහන්සේගේ ඒ වගේමත් ආයු සංස්කරණය අත්හැරීම සනිටුහන් වෙන්නටත් තව දෙයක් සිද්ධ කළා. ඒ තමයි අශෝක ස්මාරකයක් ඉදි කරා. අඩි 45ක් උස අශෝක ස්මාරකයක් ඉදි කළා. ඒ ඉදි කළා පින්වත්නි වැඳුම් පිදුම් සිද්ධ කළා. එය පින්වත්නි ඉදි කලේ දුකින් ඈත බලාන ඉන්න ආකාරයට තමයි පින්වත්නි මේ සිංහ කුල නිර්මාණය කරේ. ගියපුවම අපි පින්වතුන්ලා බලන්න තේජස් භාවයේ අඩු තන් සිංහේ නිර්මාණය කරා අඩි 45ක් උස අශෝක ස්මාරකයක නිර්මාණය කළා තියෙනවා පින්වත්නි. අදටත් තේජස් භාවයෙන් අඩු ඔය සිංහයා අදටත් පින්වත්නි ලෞතර බුදුහාමුදුරෝ වැඩම කරන්නට යෙදුණු පින්වත්නි කුසිනාරා නුවර දිහා බලාගෙන ඉන්න දුකෙන් එහෙම නිර්මාණය කළා. ඊට පස්සේ මූගල් අධිරාජ්‍යව ඒ අත මේවා සියලුම දේවල් විනාශ කරලා දැම්මා පින්වත්නි. කුඩුපට්ටම් කරලා දැම්මා. එහෙම කළා දාලා පින්වත්නි බෞද්ධයෝත් කපලා කරලා ඝාතනය කරා. ඊට පස්සේ තමයි කනින්ගම් කියන පුරා විද්‍යාඥයා කාලේ මේවා කැණීම් කළා ධාතුන් වහන්සේලා සොයාගෙන ආන්ගේ ධාතුන් වහන්සේලා පින්වත්නි පැටන කෞතුකාගාරෙදී අපිට ගිය අවුරුද්දේ අපට ලැබුණා ඒ ධාතුන් වහන්සේලා අන්න අර එහා පැත්තේ තියෙන චෛත්‍යය තමයි මෙතන තියෙන ධාතුන් වහන්සේලා තැන්පත් කරලා තියෙන්නේ. ඒ තැන්පත් කරලා පින්වත්නි ලෞතර බුදුරජාණන් වහන්සේගේ ශාරීරික ධාතුන් වහන්සේලා උදෙසා සිද්ධ කරන්නට පුළුවන් මහත් ගෞරවයක් පින්වත්නි දෙන්න සිද්ධ කරනවා. රෝස කිරිවණ ගල් වලින් සකස් කරපු මහා දෙවන්ත චෛත්‍යය නිර්මාණය කළා පින්වත්නි තියෙනවා. දැක බලා වැඳ පුදා ගන්නට පුළුවන්. එතකොට ඊළඟ එක තමයි උතන තියෙනවා පින්වත්නි ලිච්ඡවි පොකුණ යනකොට බලමු දැන් පේන්නේ නැහැ. එතකොට පින්වත්නි ලිච්ඡවි පොකුණට අවිලා තියෙනවා බන්දුල මල්ලිකාව සහ බන්දුල සේනාධිපතියා. ඒ බන්දුල මල්ලිකාවට ඇති වුණා වූ දොළදුකක් තමන්ගේ දරුවා බිහිවෙන්න ඉන්නකොට උතනින් ඇවිල්ලා නාලා මල් ටිකක් කඩාන යන්නට. ඒ නිසා පින්වත්නි දෙන්න ඇවිදින් නාලා මල් ටිකක් කඩාන පින්වත්නි රතේට ගොඩ වෙනකොට ලිච්ඡවි රද්දරුව දැකලා තියෙනවා. තමන්ගේ පවිත්‍ර වූ පොකුණ අපවිත්‍ර කරා කියලා. එදා පින්වත්නි යුද්ධය ප්‍රකාශ කරා කියලා සඳහන් වෙනවා. බන්දුල සේනාධිපතිය කියන්නේ බෝධිජාව සම්පන්න පුද්ගලෙක්. එදා පින්වත්නි එතුමා අතින් සමූහ ඝාතනයට
ලක්ුණා කියලා පින්වත්නි සඳහන් වෙනවා. අවසානයේ මොකද වුනේ? ලිච්ඡවි රජදරුවන්ගේ තරුණ රජවරු බොහෝ දෙනෙක් පින්වත්නි ඝාතනය වුණා. ඒ වගේ මත්සුනීත වස්සකාර කියන ඇමතිවරු දෙන්න තමයි විශාලාවේ සමගිය බින්දා කියලා සඳහන් වෙන්නේ. ඉතින් ඔන්න ඔය ටික තමයි අපේ පින්වත්නි මේ විශාලාවේ වැදගත්ම තොරතුරු ටික. ඒ නිසා අපේ අම්මලා තාත්තලා මේ දේවල් අහලා හොඳට අවබෝධයෙන් යුක්තව වන්දනාමාන කරනවා නම් ඉතාමත්ම වටිනවා. මොකද අනවබෝධයෙන් ඇවිදින් බොහෝ දෙනෙක් වන්දනා කරලා යනකොට අවබෝධයෙන් ඇවිල්ලා වන්දනාමාන කරගෙන යන්නේ බොහෝම සීමිත ප්‍රමාණයයි. ඒ නිසා අපේ පින්වතුන්ලාට පුළුවන් එන්න පින තිබුණාට මදි වඳින්න පින තියෙන්නත් ඕනි පින්වත්නි. ඒ නිසා මේ වන්දනාව හොඳට කරගෙන යන්නත් පින තියෙන්නටත් ඕනි. ඒ නිසා මේ කරගෙන යන දේ හරියටම වන්දනා කරගෙන ඒ වගේමත් මේ තැන්වලදී අදිෂ්ඨාන කළා ප්‍රාර්ථනාවක් නැති කරගෙන වන්දනා කරගන්නටත් මේ පින්වතුන්ලාට පින් සිතුවිලි පහළ වෙන්නටත් ඕනි. ඒ නිසා අපේ පින්වතුන්ලා ප්‍රාර්ථනා කරන්න මට මේ උතුම් වූ වන්දනාව උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණිසම පාරමිතාවක් වේවා කියන ප්‍රාර්ථනාව. ඒ වගේම තමයි ඊයේ හිටපු අපේ පන්සල ශ්‍රී ලංකාරාම පන්සලෙදි කරන්නත් උදව් උපකාර කළා තියෙන්නේ අපේ ලංකාවේ අපේ අම්මලා තාත්තලාගේ උදව් උපකාර. ඒ නිසා මේ සියලුම දෙනාටමත් අපි ප්‍රාර්ථනා කරමු තුමු නිර්වාණ ශාන්තිය පිණිසම පාරමී ශක්තියක් වේවා කියලා පරිහරණය වෙන වාරයක් පාසාම. ඒ වගේම තමයි අපේ ශ්‍රී ලංකාරාම විහාරස්ථානයේ අභිනවයෙන් ඉදි වෙන උතුම් බුද්ධ මන්දිරය අපේ අම්මලා තාත්තලාට පුළුවන් ඒ බුද්ධ මන්දිරයේ උදෙසා දායකත්වයේ දරන්නට පුළුවන්. ලංකාවේ මුදලින් 1000ට 2000ට 5000ට වශයෙන් කොටස් මුදල් තියෙනවා. ඉන්දියන් මුදලින් 500,000 වශයෙන් කොටස් මුදල් තියෙනවා. කැමැති ඇත්තොන්න පුළුවන් බුදු පිළිම වහන්සේට විහාර මන්දිරයේ උදෙසා දායකත්වයේ දරන්නට පුළුවන්කමක් තියෙනවා. එහෙනම් ඒකත් සඳහන් කරමි. සියලු දෙනාටම උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිසම මේ උතුම් වූ වන්දනාව පාරමිතාවක්ම වේවා කියන ප්‍රාර්ථනාව ඇති කරගෙන අපි පින්වත්නි චෛත්‍ය වන්දනා කළ අවසන් කරමු. ඉතිවිසෝ භගවාරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව සමනෝ භගවාති වන්දාමි චේතියං සබ්බං සම්පතානි සුපටිත්තිතං ශාරීරික ධාතුමා බෝධින් බුද්ධ රූපං සකලං සදා වර්ණ ගන්ධ